සාමාජික අංක 629 UDD Nilanthi Ruwandika Dissanayake මහත්මිය භාවනා ටීවී දායක සභාවට එකතු වෙලා සිටිනවා. ඔබතුමියට බොහොම පින් සිද්ධ වේවා. ඔබතුමිය සහ පවුලේ අයට මතක් වන මතක් නොවන මේ භවයේ පෙර භවයේ උරුමකම් කියන මියගිය පිරිසක් සිටීනම් ඒ සෑම සියලු දෙනාම තමන් කලාසේ මේ උතුම් ධර්ම දානයන් අනුමෝදන් වේවා. දැක පැහැදේවා. පාරමිතා පූර්ණය කරගනිත්වා. ඔබතුමිය සහ පවුලේ අයට අනන්ත සංසාරයේ පටන් මේ මොහොත දක්වා ආශිර්වාද කළ මතු මතු ආශිර්වාද කරන ඉෂ්ටකාමී දෙවිවරු සිටීනම් සම්බුද්ධ ශාසනය සුරකින දෙවිවරුද අනුමෝදන් වේවා, ආශිර්වාද කර පින් අනුමෝදන් වේවා. ඔබතුමිය සහ පවුලේ අය අධිෂ්ඨාන කරන තුන්තරා බෝධීන් නිවී සැනසීම පිණිසත් පරිනිර්වාණය වනතුරා ගෙවෙන ගෙවී යන මොහොතක් මොහොතක් පාසා වරදට නොපැටලේවා, අගතියට නොයාවා මේ උතුම් ධර්ම දානයන් සමනන්තරය පුණ්‍යවන්ත වීම පිණිසම හේතු වේවායි ආශිර්වාද කරනවා..